Sense8 කියන්නේ 2015 රිලීස් වෙච්ච සයන්ස් ෆික්ෂන් ඩ්‍රාමා සීරීස් එකක්. මේකේ කතාව පටන් ගන්නෙ ඇන්ජෙලිකා කියන කෙනාගේ මරණයත් එක්ක. මෙයා තමයි කතාවේ පුද්ගලයන් 8 දෙනෙක් අතර කනෙක්ෂන් එකක් හදනවා. ඒ කියන්නේ ලෝකේ වෙනස්ම රටවල් වල පුද්ගලයන් 8 දෙනෙක්ට එකිනෙකා අතර සන්නිවේදනය කරගන්න පුළුවන්. එකිනෙකාගේ හැකියාවන් ෂෙයා කරගන්න පුළුවන්. තමන්ගේ අත්දැකීම හැඟීම් එකිනෙකාට දැනෙනවා. මේ දේවල් ගැන මේ අට දෙනා දන්නේ නෑ. මේගොල්ලන්ට නොදැනීම තමයි මේ දේවල් මුලදී සිද්ධ වෙන්නේ. ඉතින් මේ දේවල් මෙහෙම සිද්ධ වෙනකොට බයොලොජික් ඕගනයිසේෂන් එකක් මේගොල්ලන්ව නියුට්‍රලයිස් කරන්න. එහෙම නැත්නම් මරන්න ප්ලෑන් කරනවා. ඉතින් මේ කතාවේ මේ අට දෙනා තමන්ගේ හැකියාවන් අඳුර ගන්නවා. මේ දේවල් වලට හේතු හොයනවා සහ තමන්ගේ පර්සනල් ස්ට්‍රගල්ස් වලට මුහුණ දෙන ගමන් තමන් අතර ශක්තිමත් බොන්ඩ් එකක් හදනවා. ඉතින් මේ සීරීස් එකේ ඇක්ෂන් තියෙනවා සහ 18+ සීන් ටිකකුත් තියෙනවා. කම්මැලි නැතුව බලන්න පුළුවන් තවත් හොඳ TV series එකක්. The TV series has an IMDb rating of 8.2.